අයිබෝන් සාදරයෙන් පිළිගන්නවා ACVAMAS ඔන්ලයින් ඇකඩමි එකට පොඩි වැඩක් කරන්න කියලා හිතාගෙන ආවේ තමයි මේ පේජ් එකට කෙනෙක් රික්වෙස්ට් කරලා තිබ්බා මෙන්න මේ විදිහේ එකක් කොහොමද හදාගන්නේ කියලා පොඩ්ඩක් කියලා දෙන්න සර් කියලා. ඉතින් ඒකට පොඩි උදව්වක් හැටියට තමයි මේ වීඩියෝ එක මම කරන්න හිතුවේ. අපි බලමු මේක පොඩි වැඩක් තියෙන අපි ඉක්මනටම කරමු. ෆයිල් new හරහා අපි අලුතෙන් canvas එකක් ඕපන් කරගන්නවා. මේකට මම size එක ගන්නවා සාමාන්‍යයෙන් 4යි වගේ size එකක් සාමාන්‍යයෙන් ගන්නවා. ඒක සාමාන්‍ය size එකක්. resolution 300 වගේ තියාගෙන color mode එක RGB තියාගෙන මම ඕකේ කරගෙන මෙන්න මේ විදිහට canvas එක open කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ shapes වලට ගිහිල්ලා custom shape tool එකෙන් මම custom shape එකක් තෝරගන්න. මෙන්න මේ shape එක තමයි මම තෝරගන්නේ. මේ විදිහට මම මේක mouse එකෙන් drag කරලා මේ විදිහට ඇඳ ගන්න. මේකට අපිට කැමති color එකක් දෙන්න පුළුවන් මෙතනින්. මම මේකට දැන් ලබා දෙනවා මෙන්න මේ වගේ color එකක්. ඊට පස්සේ මම කරන්නේ solid color එකක් දෙනවා. මේ solid color එක මම ගන්නේ background එකට. ඔගේ solid color එකක් මේ layer එක පල්ලයට ගියනවා. එතකොට මෙන්න මේ විදිහ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලාම. දැන් මම මේකට photo එක import කරගන්න යන්නේ. file open හරහා මම මේ photo එක open කරගන්නවා. මේක කලින් මම save කරගත්ත photo එකක්. මේක png විදිහට තමයි save කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ background එක මම අයින් කරලා png විදිහට save කරා. මට මේ විදිහේ background එකක් නැතුව හිස් අවකාශයක් තුළ මේ photo එක ලබා ගන්න පුළුවන්. කරන් මේ විදිහට drag කරලා මගේ edit කරන canvas එකට මේ විදිහට දාගෙන ඊට පස්සේ control T හරහා මේක අවශ්‍ය ප්‍රමාණයට මේක පොඩි කරගෙන ආකාරයට පොඩි කරගෙන enter කිරීමකින් control T එක මම අයින් කරගන්නවා. ඒකෙන් තමයි මේ shape එක තව පොඩ්ඩක් පල්ලයට එන්න ඕනේ. මේ විදිහට move tool එකෙන් move කරගන්නවා. ඔයාලට මේක හරියට මේ shape එකට line කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙතනින් opacity එක පොඩ්ඩක් අඩු කරන්න මේ උඩ layer එකේ. ඔයාලට හරියට පුළුවන් මේක line කරගන්න මේ පල්ලෙහා තියෙන shape එකට. මේ විදිහට මට අවශ්‍ය විදිහට මම මේක හදාගෙන ඊට පස්සේ කරන්නේ opacity එක වැඩි කරගන්නවා. දැන් මම මේකට layer mask එකක් ලබා දෙනවා. layer mask එකෙන් මට කරන්න අවශ්‍ය මෙන්න මේ ටික විතරක් ඉතුරුලා මේ අනවශ්‍ය ටික ඉවත් වෙලා මේ shape එකේ හැඩයට මගේ මේ photo එක කපා ගන්නයි මට අවශ්‍ය වෙන එකටයි මම මේ layer mask එකක් හදාගත්තේ. ඉතින් layer mask එක ඔයගොල්ලන් theory එක දන්නවා. කළු පාට වැටුනොත් මේක සැඟ වෙනවා. සුදු පාට වැටුනොත් මේක මතු වෙනවා. ඒක මම ආපහු කියන්නේ යන්නේ නැහැ. ඉතින් දැන්ට සුදු පාට වැටලා තියෙන්නේ මට අවශ්‍ය මෙන්න මේ area එක මේ ටික අයින් කරගන්න photo එකේ මෙන්න මෙතනින් මේ ප්‍රදේශයේ තියෙන ටික මට අයින් කරගන්න ඕනේ. මම කරන්නේ control එකත් එක්ක මේ පල්ලෙහා තියෙන shape එකේ layer thumbnail එකට click කරලා ඒක selection එක load කරගන්නවා. selection එක load කරගෙන select හරහා inverse කියන command එක දෙනවා. එතකොට මේ අපි select කරගත්ත ටික නෙමෙයි ඊට පස්සේ ඒකෙන් එළියේ තියෙන ටික selection එකක් වඩටපත් වෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම කරන්නේ මෙතෙන්ට ඇවිල්ලා alt එකත් එක්ක backspace press කරනවා keyboard එකේ. එතකොට වෙන්නේ මෙන්න මෙතන color box එකේ උඩ තියෙන නිකන් foreground color එකට තියෙන color එක මෙතෙන්ට fill වෙන එක තමයි වෙන්නේ. මේ selection එකට fill වීමක් තමයි වෙන්නේ. alt එකත් එක්ක backspace press කිරීම. හරි. ඊළඟට දැන් මට අනවශ්‍ය ටික මෙතන delete කරනවා. නමුත් තව අවශ්‍ය කැලලකුත් මෙතන delete වෙලා තියෙනවා. ඒකට කරන්න තියෙන්නේ මෙතෙන්ට ආවා. ඔයා දන්නවා මේක සැඟවිලා තියෙන්නේ කළු පාටින් මතු කරගන්න නැවත සුදු පාටයි දාගන්න ඕනේ. මාරු කරගන්නවා මේක මෙතනින් කලර්ස් දෙක සුදු පාට මම උඩට ගේනවා. ඊට පස්සේ සාමාන්‍ය බ්‍රෂ් එක අරගෙන අපි සාමාන්‍යයෙන් layer mask එක භාවිත කරනවා වගේ මේ විදිහට පොඩි ක්ලික් කිරීම සිද්ධ කරනවා. ඊට පස්සේ ඔටෝමැටික මතු කරගන්නේ යාමක් තියෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මේකට අදාළ මේ layer එකට අදාළ thumbnail එකට ක්ලික් කරලා යනවා filter වලට filter gallery වල එවිට මම ඕකේ කරගන්නවා. ඕනනම් මේකටම තව ෆිල්ටර් එකක් වුණත් අපිට දාගන්න පුළුවන්. දැන් අපි 90%ක්ම අපේ වැඩේ ඉවරයි. ඊළඟට අපි කරන්න ඕනේ shape එකට පිටා ගන්නවා outer glow එකක්. opacity එක සම්පූර්ණයෙන් වැඩි කරලා
විදිහට ඊට පස්සේ අපිට opacity එක මීට අඩු කරගන්න පුළුවන් මේ විදිහට layers දෙකම select කරලා ඔන්න එක පොඩ්ඩක් පොඩි කරගන්නවා මේ විදිහට හදා ගන්නවා ඊට පස්සේ මේකටත් මේ ෆොටෝ එකටත් පොඩ්ඩක් තැඹිලි පාට මිශ්‍ර කරගන්න මට අවශ්‍ය නම් මම මේක අදාළ thumbnail එක select කරලා control U හරහා යනවා hue saturation වලට saturation එකෙන් මේ hue කියන මේක control කිරීමෙන් මම pitch එකට අදාළ පොඩි color එකක් මේකට ලබා ගන්න. ගැලපෙන පාටක් ගන්න. preview එක බලන්න පුළුවන්. මේ විදිහට background එකේ color එකත් ඔයාලට වෙනස් වෙන්න ඕන කියලා හිතනවා. මෙතන double click කරලා ඔයාලට පුළුවන් මේක වෙනස් කරගන්න. shape එකේ color එකත් ඔයාලට උන මාරු කරගන්න පුළුවන්. outer glow එකත් තව ටිකක් වැඩි කරගන්නවා. මට හිතෙනවා නම් මේකේ කලර් එක තව ටිකක් තැඹිලි පාටට හුරු වෙන්න ඕනේ කියලා මේ ෆොටෝ එක වඩ කරන්න තියෙන්නේ අලුතෙන් solid layer එකක් අරගෙන නැත්නම් මේ විදිහේ transparent layer එකක් අරගෙන brush එක අරගෙන මේ color එකම select කරලා ඒකට ආසන්න color එකක් මේ විදිහට අරගෙන light color එකක් අරගෙන මේක උඩ මේ විදිහට paint කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ blending mode සරහා blending mode එක මාරු කරගන්න. විදිහට හදාගෙන ඉස්සරහට උන ටෙක්ස්ට් එකක් මම මෙතනින් දාගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට ඕනම shape එකක් අරගෙන මේ විදිහට ඔයාගේ photos නැත්නම් යාළුවෙක්ගේ photos නැත්නම් වෙන කාගේ හෝ photo එකක් මේ විදිහට edit කරගන්න පුළුවන්.